1938 වසරේ ඔක්තෝබර් 6 වෙනිදා බදුල්ලේදී උපත ලැබූ රෙක්ස් කොඩිපිලි කලාවට කුඩා කල සිටම උපන් හපන්කම් දැක්වුවා. අන්තිමේදී මගේ යකාවස ගන්න එපා. රූපරජනියන් කුමාරියෝ මම සොයන්නේ නෑ. පසුකාලීනව හමුදා පොලිසියේ ශාරීරික පුහුණු උපදේශකවරයෙකු ලෙස සේවය කළ ඔහු ඒ වන විටත් වේදිකා නාට්‍ය පහක් වෙනුවෙන් සිරංගන දායකත්වය ලබා දී තිබුණා. 1961 වසරේදී පොලිස් සේවය අවසන් කළ කොඩිපිලි මහතා 1969 වසරේදී අහඹුවක් ලෙස කතුරු මුවත් චිත්‍රපටයේ දුෂ්ටයාගේ චරිතයෙන් සිනමාවට පිවිසෙනවා. එතැන් සිට සිංහල සිනමාවේ ස්වර්ණමය යුගයේදී චිත්‍රපට 150කට පමණ රංගනයෙන් දායක වෙමින් සිංහල සිනමාවේ දුෂ්ටයා ලෙස සිය නාමය සනිටුහන් කරන්නට ඔහු සමත් වුණා. සිහසුන, දමයන්ති, මරුවා සමග වාසී, මුවන් පැලස්ස, ක්‍රිස්තු චරිතය වැනි චිත්‍රපටවල තමන්ටම අනන්‍ය වූ රංගන ප්‍රතිභාවක් විදහා පෑ ඔහු එමගින් ප්‍රේක්ෂකින් අතර සදානුස්මරණීය මතක සටහන් ශේෂ කළා. රන් කහවනු ටෙලිනාට්‍යයෙන් පුංචි තිරයට එක් වූ රෙක්ස් කොඩිපිලි මහතා ටෙලිනාට්‍ය කිහිපයකටම සිය රංගන දායකත්වය සපයා ඇති අතරම සාගරිකා චිත්‍රපටයේ පසුබිම් ගායකයෙකු ලෙසද සිය දායකත්වය ලබා දුන්නා. 1986 වසරේදී කැතරින් කොඩිප්ලි සමගින් විවාහ දිවියට එළඹි රෙක්ස් කොඩිප්ලි දරුවන් තිදෙනෙකුගේ ආදරණීය පියෙක්. සරසවි සම්මාන ඇතුළු සම්මාන රැසකින් පිදුම් ලබා ඇති මේ කෘතහස්ත කලාකරුවා ජායල ප්‍රදේශයේ සිය පුතුගේ නිවසේදී අද පෙරවරුවේ අභාවප්‍රාප්ත වන විට 85 වැනි වියෙහි පසු වුණා. ඒ මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු පසුව දැනුම් දීමට නියමිතයි. අක්කි ළඟ හරිම සුවඳයි. අලුත් ලයිෆ් බොයිනේ. අලුත් ලයිෆ් බොයි. දැන් නැවුම් සුවඳකින්.